Hi guys, welcome back gaming Nitha YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මේ ගේම් එක ගොඩක් අය ප්ලේ කරලා ඇති, ප්ලේ කරලත් නැතුව ඇති. මේකේ ගේම් එක ගැන පොඩ්ඩක් විස්තර කරොත් ගේම් එකේ වෙන්නේ එක එක රටවල් අල්ලන්න තියෙන්නේ. මම ඇත්තටම මේ ගේම් එක පොඩ්ඩක් ප්ලේ කරලා බැලුවා. අපි ප්ලේ කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. දීලා අපිට තව කොටසක් අල්ලගන්න පුළුවන් වුණා. මෙයාත් කොටසක් ඉස්සෙල්ලම අල්ලගත්තා. එන්න එන්න ගියා කොටස ලොකු වෙනවා වෙන්නේ. මෙයාත් කෑල්ලත් අල්ලන්න වෙනවා මෙතන වගේ කොටස් අල්ලන්න. මම පොඩ පොඩ අපිට තියෙන මේකේ ප්‍රමාණය වැඩි කරගන්න. ඔය වගේ ටික ටික යන්න තමයි තියෙන්නේ. මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කරලා නැති අය මතක් කරලා කරන්න. අපිට තව කොටසක් අල්ලගන්න පුළුවන් වුණා. අපි බලමු මේ ගේම් එක සම්පූර්ණයෙන්ම වින් කරන්න පුළුවන් වේද නැත්නම් පරදීද අපි. පොඩ පොඩ ඔහොම යන්. අපි තව ලොකු කෑල්ලක් අල්ලගත්ත කෙනෙක්ගේ. ඔයාලට මැප් එකත් පේනවා ඇති සයිඩ් එකකින්. දැන්ට කිල් හයක් දාලා තියෙනවා මේකේ හැටියට. අහම් යන් අපි බලන්න. අල්ලගත්ත කොටස සම්පූර්ණ ෆිනිෂ් කරන් යන්න. ආයෙ කොටස් වෙනස් වෙනවා. තව එක්කෙනෙක්ගේ කෑල්ලක් අපි අල්ලගත්තා. ඔහොම ඔහොම චුට්ට චුට්ට මේකේ සම්පූර්ණ කොටසම අල්ලගන්න බලමු. පුළුවන් වෙයි කියලා හිතන මතක් කරනවා චැනල් එක සබ් කරන්න. බලන්න දන්නේ නැති අයට බලන්න ෂෙයා කරන්න මතක් කරලා. හරි අපිට ගොඩ අපි තමයි වැඩි වැඩි කොටසක් අල්ලන් ඉන්නේ. චුට්ට චුට්ට ඉතුරු ටිකත් අපි අල්ලගන්න. දැන් අපිට ප්‍රතිවිරුද්ධ හැටියට රෝස පාට කෙනෙක් ඉන්නවා. එයාගේ කොටස අල්ලගන්න බැරි වුණා නේ අපිට. බලමු අපිට මොනවා කරන්න පුළුවන්ද කියලා මෙයා කෑල්ලත් අල්ලගන්න පුළුවන් වෙයිද කියලා. භාගයට භාගයක් පොඩ පොඩ අල්ලගෙන යන ගමන් තියෙන්නේ. එයා අපේ ට්‍රෙක් එකට ට්‍රැක් එකේ පනින්න යන අපේ කොටසට එන්නේ නෑ. ආව නම් අල්ලගන්න පුළුවන්. ඔහොම යන් අපි චුට්ට චුට්ට. තව පොඩි කොටසක් තියෙන්නේ අපිට අල්ලන්න. හරි එයාගේ කෑල්ලත් අපි අල්ලගත්ත. දැන් ඊළඟට තියෙන්නේ තව තුන් දෙනෙක්ගේ කොටසක්. මේ කොටසත් අපි අල්ලගන්න බලමු. තව එක්කෙනෙක් හරි දෙන්නෙක් එකපාර අල්ලගත්ත කොටස. දෙන්නෙක්ගේ කොටසක් අපි දැන්ට අල්ලගෙන තියෙන්නේ. දැන්ට ඉන්නේ නිල් පාට කෙනෙකුයි දම් පාට කෙනෙකුයි අලුතින් ආපු කෙනෙකුත් ඉන්නවා. එයාගේ කොටසත් අපි අල්ලගත්තා. මේ ගේම් නම් මොනවාද ඊසි එකේ වගේ බෑ. ඔයාලා සමහර අය මේක ප්ලේ කරලා නෑනේ. මම සම ගේම් එකේ ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. කැමති අය ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලන්න. කැමැති භාගයක් තියලා පෙරදුනා. නම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා. බයි බයි.